අපිට පැටලෙන් නැතුව එක දිගටම ඉංග්‍රීසි කතා කරන්න නම් අපේ අදහස් එකට සම්බන්ධ කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඉංග්‍රීසි වාක්‍ය එකට සම්බන්ධ කරන්න අවශ්‍යම පද තුනක් තමයි which, who, where කියලා කියන්නේ. අපි ඉංග්‍රීසි වල pronouns කියලා මේවට කියනවා. ඉතින් මේවා කොහොමද වාක්‍යවලට සම්බන්ධ වෙන්නේ? ඉතින් වෙන වෙනම උදාහරණ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයා මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත්. ඉතින් මේ පද තුන කොහොමද සම්බන්ධ කරන්නේ? මොන වගේ වෙලාවල් වලදීද මේවා සම්බන්ධ වෙන්නේ කියලා ඔයාට හරියටම දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් එහෙම. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු which කියන පදය කොහොමද වාක්‍ය දෙකක් හෝ කිහිපයක් සම්බන්ධ කරන්න පාවිච්චි කරන්න කියලා. මුලින්ම ඔයා දැනගන්න ඕනේ ඇයි මේ which කියන පදය පාවිච්චි කරන්න කියලා. සත්තු එහෙම නැත්නම් දේවල් වලට තමයි අපි සාමාන්‍යයෙන් which කියන පදය සම්බන්ධ කරන්නේ. animals and things කියලා කියන්නේ අන්න ඒ දෙකට. ඉතින් අපි බලමු මේක කොහොමද සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා උදාහරණ කිහිපයකින්. Mahesh bought the top hybrid car which will help him save on gas. අපි මුලින්ම මේ වාක්‍ය තේරුම් අරන් ඉමු. මහේෂ් කියන කෙනා මිලදී ගත්තලු හොඳම හයිබ්‍රිඩ් කාර් එකක්. top hybrid car එකක් කියලා කියන්නේ අන්න ඒකට. ඔයාලා දන්නවා හයිබ්‍රිඩ් කාර් එකේ ගොඩක් අඩුවෙන් තමයි ඉන්ධන යන්නේ. ඉතින් මෙතන gas කියලා පාවිච්චි කරලා තියෙන්නේ ඉන්ධන වලටම තමයි. සාමාන්‍ය US වල ඉන්ධන වලට කියන්නේ gas කියලා. ඒක නෙච්චර වරි වෙන්න එපා. මහේෂ් මිලදී ගත්ත හයිබ්‍රිඩ් කාර් එකක් which will help him save on gas. ඒක ගොඩාක් උදව් වෙයි එයාට ඉන්ධන ඉතුරු කරගන්න. මෙතන which කියන පදය පාවිච්චි කරලා තියෙන්නේ කාර් එක හඳුන්වන්න. එකම දේ දෙපාරක් කියන්න අවශ්‍ය නැහැ. ඒක නිසා which දාලා තමයි මේ වාක්‍ය කනෙක්ට් කරලා තියෙන්නේ. මහේෂ් කාර් එකක් මිලදී ගත්තා. ඒකෙන් පුළුවන් එයාට ගොඩක් ඉන්ධන එකතු කරගන්න. ඒක නිසා මහේෂ් ගත්ත කාර් එකෙන් එයාට ගොඩක් ඉන්ධන ඉතුරු වේවි කියලා මේ which කියන වාක්‍ය සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මෙතෙන්දි කියවෙනවා එයා කාර් එකක් මිලදී ගත්ත එකයි ඒකෙන් ඉන්ධන ඉතුරු වෙන එකයි දෙකම එකට. ඉතින් ඒ විදිහට තමයි which වලින් සම්බන්ධ වෙලා තියෙන්නේ. This is the car which Amal wants to buy. මෙතනත් වාක්‍ය දෙකක් තියෙනවා. මේක තමයි කාර් එක කියලා කෙනෙකුට කාර් එකක් පෙන්වන්නත් පුළුවන්. ඒ වගේම අමල්ට මේ කාර් එක ගන්න ඕනේ කියලා කියන්නත් පුළුවන්. ඉතින් මේ වාක්‍ය දෙකම එකට තමයි මෙතෙන්දි කියන්නේ. This is the car which Amal wants to buy. අමල්ට ගන්න අවශ්‍ය කාර් එක තමයි මේක. ඉතින් වාක්‍ය දෙකක් කියනවා වෙනුවට එකම වාක්‍යයකින් කියන්න පුළුවන් which දාලා සම්බන්ධ කළාම. This is the car which Amal wants to buy. I saw the dog which entered the house. මෙතන මේ dog කියන බල්ලව තමයි මේ which කියන පදයෙන් සම්බන්ධ කරන්නේ. මම බල්ලව දැක්කා. ඒ වගේම ඒ බල්ලා ගෙටත් ඇතුල් වුණා. මං දැක්කා ගෙට ඇතුල් වුණ බල්ලව. ඉතින් එහෙම තමයි වාක්‍ය දෙක එකට සම්බන්ධ කරලා කියන්නේ. I saw the dog which entered the house. මම දැක්කා ගෙට ඇතුල් වුණ බල්ලව. I saw the dog which entered the house. I've repaired the chair which was broken last week. මෙතන තියෙනවා වාක්‍ය දෙකක්. I have කියන එක තමයි කෙටි වෙලා තියෙන්නේ. මම පුටුව හැදුවා repair කළා. I've repaired the chair. ඒක එක වාක්‍යයක්. Was broken last week. මෙතන chair කියන එක තමයි which වලින් හඳුන්වන්නේ. Was broken last week. ගිය සතියේ කැඩිච්ච පුටුව මම repair කළා. මම ඒක නවීකරණය කළා. I've repaired the chair which was broken last week. අපි දැන් බලමු who කියන පදය සම්බන්ධ වෙන්නේ මොන වගේ තැන්වලටද කියලා. who කියන පදය සම්බන්ධ වෙන්නේ විශේෂයෙන්ම මිනිස්සුන්ට. සමහර අවස්ථාවල pet animals සුරතල් සතුන්ටත් අපි මේක පාවිච්චි කරනවා. ඒක සාමාන්‍යයෙන් කලාතුරකින් සිදුවෙන දෙයක්. මූලික වශයෙන්ම පාවිච්චි කරන්නේ මිනිස්සුන්ව හඳුන්වන්න තමයි. අපි දැන් බලමු උදාහරණ කිහිපයක් මේ who කියන පදය දාලා වාක්‍ය හදපු. We don't know the man
who donated this money. මෙතනත් තියෙනවා වාක්‍ය දෙකක්. We don't know the man. අපි දන්නේ නැහැ කවුද පුද්ගලයා කියන එක. ඊට පස්සේ තව වාක්‍යයක් තියෙනවා donated this money. අපිට සල්ලි ටිකක් මේ පරිත්‍යාග කළා තියෙනවා. මෙතෙන්ට සල්ලි පරිත්‍යාග කළා තියෙනවා. මෙතෙන්ට සල්ලි පරිත්‍යාග කරපු නැත්නම් මේ සල්ලි පරිත්‍යාග කරපු කෙනා අපි දන්නේ නැහැ. අන්නේ විදිහට තමයි වාක්‍ය දෙක එකට එකතු වෙන්නේ. ඔයාට පුළුවන් who දාලා වාක්‍ය එකට එකතු කරන්න. We don't know the man who donated this money. මේ සල්ලි දුන්න පුද්ගලයාව අපි දන්නේ නැහැ. We don't know the man who donated this money. The musician who wrote this song is Indian. මේ සින්දුව ලියපු කෙනා ඉන්දියානු ජාතිකයෙක්. නැත්තම් මේ සින්දුව ලියපු සංගීත ශිල්පියා තමයි ඉන්දියානු ජාතිකයෙක් වෙන්නේ. The musician කියන්නේ එක වාක්‍යයක්. The musician කියන පදය විස්තර කරන්න ඊට පස්සේ who කියන පදය පාවිච්චි කරනවා. The musician who wrote this song is Indian. මේ සින්දුව ලියපු සංගීතඥයා ඉන්දියානුවෙක්. The woman who I saw yesterday was Maneesha. මෙතරත් මේ who කියන පදයත් එක්ක ඔයා බලන්න එකතු කරලා තියෙන හැටි වාක්‍යයට අමතර කොටසක්. The woman කියන්නේ කාන්තාවක් ගැන තමයි මෙතන විස්තර කරන්නේ. ඒ විස්තර කරන්න අපිට පුළුවන් who කියන පදය එකතු කරලා එතනින් එහාට තොරතුරක් එකතු කරන්න. The woman who කියලා ඒ woman ගැන කාන්තාව ගැන විස්තර කරනවා. I saw yesterday මම ඊයේ දැක්කා. එයා තමයි Maneesha. මම ඊයේ දැක්ක කාන්තාව තමයි Maneesha. The woman who I saw yesterday was Maneesha. This is Gihan. මේ ඉන්නේ ගිහාන්. ඒ වගේම ගිහාන්ට තව අමතර තොරතුරක් එකතු කරනවා. Who I told you about. ඔයාටත් මෙහෙම සීන් වෙලා තියෙනව නේද? ඔයා යාළුවෙක් ගැන තව කෙනෙක්ට කියනවා, ගෙදෙට්ට කියනවා. හැබැයි හඳුන්වා දෙන්නේ පස්සේ. ඉතින් මෙතන තියෙන්නේත් ඒකම තමයි. මේ ඉන්නේ ගිහාන්. මං ඔයාට කලින් කිව්වේ යා ගැන. This is Gihan who I told you about. මං එයා ගැන තමයි ඔයාට කලින් කිව්වේ. This is Gihan who I told you about. Using where. අපි දැන් බලමු මේ where කියන පදය ඇයි පාවිච්චි කරන්නේ කියලා. හරිම සරලයි. අපි where කියන පදය පාවිච්චි කරන්නේ විශේෂිත ස්ථානයක් හඳුන්වන්න. particular place එකකට තමයි අපි where පාවිච්චි කරන්නේ. අපි දැන් where දාලා වාක්‍ය සම්බන්ධ කරපු උදාහරණ කිහිපයක් බලමු. I know a restaurant where the seafood is excellent. මෙතන මේ restaurant එක තමයි දෙවනි වාක්‍යයෙන් seafood හොඳටම තියෙනවා කියලා කියන්නේ. ඒ වගේම where කියන පදයෙන් හඳුන්වන්නේ කතා කරන්නේ මේ restaurant එකේ ස්ථානයේ ගැනම තමයි. I know a restaurant. මම දන්නවා හෝටලයක් කෑම කන තැනක්. ඒ කෑම කන තැන හෝටල් එකේ restaurant එකේ seafood නියමෙටම තියෙනවා. විශිෂ්ට විදිහටම හදලා තියෙනවා. සුපිරි. I know a restaurant. මම restaurant එකක් දන්නවා. ඒකේ හොඳටම seafood හදන. නැත්නම් මේ වාක්‍ය වලට කියන්න පුළුවන් අන්තිමට මේ විදිහට හොඳටම seafood තියෙන restaurant එකක් මම දන්නවා. I know a restaurant where the seafood is excellent. That's the place where the accident occurred. ඔයා මොකක් හරි තැනකින් ගමන් කරනවා ඔයාට කියන්න පුළුවන් අන්නේ ස්ථානය තමයි ඒ තැන තමයි accident එක අනතුර සිද්ධ වුණේ කියලා. That's the place. ඒ ස්ථානය හඳුන්වන්න තමයි where කියන පදය පාවිච්චි කරන්නේ. ස්ථානය විස්තර කරනවා. ඇයි ඒ ස්ථානය වැදගත් වෙන්නේ? That's the place where the accident occurred. අනතුරක් සිද්ධ වෙනවට තමයි accident occurred කියලා කියන්නේ. ඒ තියෙන ස්ථානය අන්න ස්ථානය තමයි අනතුර සිද්ධ වුණේ. That's the place where the accident occurred. This is the house where I was born. ඔයා ගෙදරට ඇවිල්ලා යාළුවෙක්ට කියනවා මේ විදිහට මෙන්න මේ ගෙදර තමයි මම ඉපදුනේ. එතකොට ඔයා ඉපදිච්ච එකයි ගෙදරයි සම්බන්ධ කරන්න ඕනේ. ගෙදර කියන්නේ ස්ථානයක්නේ. හරිම සරලයි. ඔයාට පුළුවන් where පාවිච්චි කරන්න. This is the house. මේ තියෙන්නේ මෙන්න මේ ගෙදර තමයි මම ඉපදුනේ. This is the house where I was born. She lived in Italy for a couple of years where she taught
English. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? She lived in Italy for a couple of years. ඇය අවුරුදු දෙකක් ඉතාලියේ ජීවත් වෙලා තිබුණා. ඉතින් මේ ඉතාලිය සම්බන්ධ වෙන්නේ ඇයි? ඉතින් විශේෂ කොට කියන්න පුළුවන් ව්‍යා කියන පදය පාවිච්චි කරලා ඇය ඉංග්‍රීසි උගන්නපු තැන කියන එකෙන්. Where she taught English. ඇය ඉංග්‍රීසි උගන්නපු නිසා එහෙ තමයි ඉංග්‍රීසි කියන්නේ. ඒකින්ද ඇය ඉතාලියේ අවුරුදු දෙකක් පදිංචි වෙලා හිටියා ජීවත් වුණා. She lived in Italy for a couple of years where she taught English. හෙලෝ ගයිස්, අද වීඩියෝ එක අවසන් කරන්න කලින් කියන්න ඕනේ අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න, යාළුවෙටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, try කරන්න ආපහු සැරයක් මේ වීඩියෝ එක බලන්න. එහෙම කළොත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එනං අතර ගියන් එන්නම්. හැමෝටම good luck, හැමෝටම goodbye.